රාක්ෂ ඊසි චෙස් පසල් එකක් ගෙනත් තියෙන්නේ. වන් මූව් මේට් එකක්. මේක තියෙන්නේ බ්ලැක්ට. අපි ඉතුරු තියෙන තැන් ටික ටක් ගාලා බලමු. බ්ලැක් කිං ඉන්නවා F2 වල, බ්ලැක් පෝන් කෙනෙක් ඉන්නවා G3 වල, වයිට් කිං ඉන්නවා H1 වල, වයිට් පෝන් කෙනෙක් ඉන්නවා H2 වල, තව වයිට් පෝන් කෙනෙක් ඉන්නවා ප්‍රොමෝෂන් වෙන්න බලාගෙන G6 වල. මෙතන බ්ලැක් ගේ ආන්සර් එක හරි ලේසි. වයිට් කින්ට යන්න කොටුවක් නෑ. වයිට් කින් ඉන්න කොටුව චෙක් එක දෙන්න තියෙන්නේ. එතකොට මෙතන බ්ලැක් ගේ මූව් එක තමයි pawn G2 checkmate. එහෙනම් ඊළඟ වීඩියෝ එක හමුවෙමු. එතකම් මගේ YouTube channel එක subscribe කරන්න, Facebook page එක, Instagram page එක, TikTok page එක follow කරන්න, share කරන්න, comment කරන්න, like කරන්න. මේ වීඩියෝ තව නැරඹීමට කැමති නම් දිගටම එකතු වෙලා ඉන්න. ගිහින් එන්නම් රාක්ෂ.